ব্যাডলির থেকে তিন মানে রুট পেলে এক খেয়ে দিল। মেয়ে পেলে কি দেখিবি? কেন তা নিয়ে খাতলে? අපිට අපේ අතට එන්න ඕන තිබ්බේ දිනේ පහුවෙලා දවස් 15ක් ගියා. මේ දවස් 15ට වෙච්ච දේ පැකට් ඇතුලේ ගස් ටික ඔක්කොම දානවා. ඒතර වල රිෆන්ඩ් එක තියෙනවද? ඔව් දැන් උඩ කතා කරන්නේ ඇමරිකාවේ. මේ වෙස්සර වෙන්න දෙන්නේ? ඔව්. ඒ කියන්නේ මාළුත් ඔක්කොම නෑ නෑ.